අඳුරෙන් එළියට රටගෙන යන 2024 අයවැය තිරසර ආර්ථිකයක් වෙනුවෙන් මගෙන් පටන් ගමු. ඇමතුමා දැන් අර ඔබතුමා සඳහන් කරන්නේ මේ නව ව්‍යවස්ථාවක් හදන කෙටුම්පතක් හදන එක ගැන. එහිදී ඇතැම් අය විදුලි බල මණ්ඩලය එහෙම සඳහන් කරා මේ එක් එක්කෙනාගෙන් සහ අහලා මේ පනත් කෙටුම්පත සකසන්නේ සහ වෘත්ති සමිතියෙන් ඇහුවා කියලා. හැබැයි විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරු සංගමේ චෝදනා කරනවා අර ඔබතුමා කියවගේ ඇතැම් අය කැමති නැහැ කියවනේ. ඒකද මම දන්නේ නැහැ. චෝදනා කරනවා අපෙන් කිසිම කරුණක් විමසුවේ නැහැය. ඒ නිසා සහ මේ වගේ බොරු චෝදනා කරන හන්දා ඔවුන් මේ මහජනෝපභෝගිතා කොමිසම නඩු පැවරීම සඳහා මේ දිනවල නීති කෙටුම්පත් සකසමින් යනවා සහ ඔවුන් චෝදනාවක් කරනවා මේ පුනර්ජන බලය ලබා දීම සඳහා පුනර්ජීව බලය ලබා දීම සඳහා මේ කිසිම ඒ කියන්නේ ක්‍රියාපටිපාටකින් තොරවයි මේවා ලබා දෙන්න තියෙන. ඒ කියන්නේ ඔවුන් සඳහන් කරන විදිහට උන් කියන්නේ මොකක්ක ප්‍රසම්පදාන මොකක් ක්‍රමයකට නෙවෙයි කියලා තමයි උන් සඳහන් කරන්නේ. ඉංජිනේරු සංගමය කියන්නේ කෙලින්ම ත්‍රස්තවාදී සංවිධානයක්. මේ රටේ පහුගිය කාලේ පුරාවටම විදුලි බල මණ්ඩලය ඇතුලේ තනි තමන්ගේ ඒකාධිකාරයක් ගොඩනගාගත් සංවිධානයක්. ඔවුන් කියනවා නම් ඔවුන් මුණ ගැහිලා නැහැ කියලා මයගාව සාක්ෂි තියෙනවා. අවස්ථා 3කදී වීඩියෝ පට තියෙනවා. ඔවුන් එක්ක මේ පනත පිළිබඳව සාකච්ඡා කරපු. පුනර්ජනීය බලය ගෙන ඒමේදී පනත සංශෝධනය කිරීමේදී මේ රටේ ජනතාවට බ්ලැක්අවුට් එකක් මගින් විදුලිය විසන්ධි කළ පැය 8ක් මේ රටේ ජනතාවට විදුලිය අහිමි කරේ විදුලි බල මණ්ඩලයේ විදුලි එන්ජිනේරු සංගමය. ඒක වෙන කවුරුවත් නෙවෙයිනේ. ඔවුන් පැහැදිලිව ඇවිල්ලා ප්‍රකාශයක් කරා අපි විදුලිය විසන්ධි කරනවා කියලා. ඇයි මොකද්ද? පුනර්ජනීය බලය ගෙනීම සඳහා පනත සංශෝධනය කිරීමේදී. මම පැහැදිලිව කියනවා මේ කිසිම ව්‍යාපෘතියක් ප්‍රසම්පාදන ක්‍රියාවලියෙන් බැහැර වෙලා නැහැ. ඔවුන්ට දැන් තියෙන ප්‍රශ්නේ තමයි මේ වෙනුවෙන් කටයුතු කරන ප්‍රසම්පාදන ක්‍රියාවලිය ඇතුලේ පුනර්ජනීය බලය ගෙනෙන්න කටයුතු කරන නව නිලධාරී කණ්ඩායමක් ඉන්නවා. තරුණ නිලධාරී කණ්ඩායමක් ඉන්නවා. ඔවුන් ඒ සඳහා සහාය දෙනවා. ඒ සහාය දෙන පිරිසට විරුද්ධව නීතිමය කටයුතු කිරීම හෝ පීඩනයක් යෙදීමෙන් බලාපොරොත්තු වෙන මොනවත් නෙවෙයි. ඔවුන් අපහසුතාවයට පත් කිරීමත් මේක ක්‍රියාත්මක නොවීමත්. නිසා එකක් කියන්න ඕන විදුලි එන්ජිනේරු සංගමය කියන්නේ වෘත්තීය සමිති 34න් එකක් විතරයි. පාලන අධිකාරිය නෙවෙයි. මෙතෙක්කල් විදුලි බල මණ්ඩලයේ සාමාන්‍ය අධිකාරිවරයා පත් කරේ විදුලි එන්ජිනේරු සංගමය. ඒක අපි වෙනස් කරා මීට මාස 3කට ඉස්සෙල්ලා. ඔවුන් යෝජනා කරන පුද්ගලයා හැරෙන්න වෙන කාටවත් සාමාන්‍ය අධිකාරී තනතුරට පත් වෙන්න ඉඩ දුන්නෙත් නැහැ. වැඩ කරන්න ඉඩ දුන්නෙත් නැහැ. අපි ඒක වෙනස් කරලා තියෙනවා. ඉදිරියටත් අපිට කියන්න තියෙන්නේ විදුලි එන්ජිනේරු සංගමයට හෝ කුමන සංගමයකට යෝජනා අදහස් තියෙනවා නම් ඒක ලබා දෙන්න පුළුවන්. ඒ ලබා දෙන්න යෝජනා අතරින් ප්‍රායෝගික දේවල් අපි විදුලි බල පනතට ඇතුළත් කරලා ඒ කටයුතු කරන්න සූදානම්. නමුත් එක සංගමයක දෙකක වෘත්තීය සමිතිවල මේ තරජනවලට වෘත්තීය සමිතිවල කරන චෝදනාවලට කටයුතු කරන්න සූදානම් නැහැ. තාම දන්නවද ඔබතුමන්ලා විදුලි බල මණ්ඩලයේ මේ පහුගිය කාලේ සිදුවෙච්ච ක්‍රියාවලියදී අමාත්‍යවරයා හැටියට මට ගන්න සිදුවෙච්ච තීන්දුව තියෙනවා. ඒවට උරණවීම මට කරන්න දෙයක් නැහැ. අපි මේ වන විට නව බඳවා ගැනීම නවත්තලා තියෙනවා. ප්‍රසාද දීමන ලබා දීම 2022 මම ලබා දුන්නෙත් නැහැ. 2023 ලබා දෙන්නෙත් නැහැ. තවත් තියෙන වේතන ප්‍රසාද දීමනා තව තියෙනවා දීමනා වර්ග 21ක් තියෙනවා විදුලි බල මණ්ඩලයේ. ඒ දීමනා 21 අතුරින් දීමනා ගණනාවක් පහුගිය අවුරුද්දේ අපි ලබා දීම ප්‍රතික්ෂේප කරා. උසස් වීම ලබා දීමේදී නිසි ක්‍රමවේදයක් අනුගමනය කරන්න කිව්වා. ඔබතුමාලට මතක ඇති දින 2ක් 3ක් විශ්‍රාම යන්න තියෙන පුද්ගලයන්ට පවා උසස් වීම ලබා දෙන්න. අධිකරණයට ගියා. මේවා තමයි උන් කරන බලපෑම්. ඔබ කොහේ හරි තැනක පෙන්නන්න මම අභියෝග කරනවා පුනර්ජනීය බලය ගේන්න කියලා සටන් පාඨය අතර ගත්ත සංගමයක් පෙන්වන්න විදුලි බල මණ්ඩලය ඇතුලේ. විශේෂයෙන්ම සංගම් කීපයක් ඉන්නවා එහෙම කටයුතු කරපු පෙන්වන විදුලි ඉංජිනේරුවන්ගේ සංගම එහෙම සටන් ව්‍යාපාරයක් කරනවා. මෙන්න මේ යෝජනාව කරන්න කියලා. ඒ නිසා නැවත වතාවක් කියනවා සාකච්ඡා කරලා අපි යෝජනා අදහස් ලබාගෙන තියෙනවා. ඔවුන් කියනම යෝජනාව ක්‍රියාත්මක කරන්න රජය බැඳිලා නැහැ. ඔවුන් බලාපොරොත්තු නැති විදුලි ඉංජිනේරුවන්ගේ පනතක් බවට මේක පරිවර්තනය කරගන්න. මේක කිසිසේත්ම විදුලි ඉංජිනේරුවන්ගේ පනතක් බවට පරිවර්තනය වෙන්නේ නැහැ. මේක විදුලි බල මණ්ඩලයේ අනෙකුත් වෘත්තීය සමිතිවලත් පාරිභෝගිකයන්ගෙනුත් ඒ වගේම ක්ෂේත්‍රයේ අනෙකුත් පිරිස්වලුත් අදහස් අරගෙන අපි සකස් කරපු මේ රටේ ඉදිරි අනාගතය වෙනුවෙන් විදුලි බලය ක්ෂේත්‍රය වෙනුවෙන් හදපු පනතක් මිසක්
මේකේ විදුලි ඉංජිනේරුවන් ආරක්ෂා කරන පනතක් නම් නෙවෙයි. එතුමන්ලා කැමති ඇති ඒක ආරක්ෂා වෙන පනතක් වෙනවා නම්. ඒ වගේම ඔබතුමා සඳහන් කරා ජනවාරි මාසෙ වල විදුලි බිල යම් අඩුවක් කරන්න පුළුවන් වෙයි කියලා. දැන් ඔබතුමා සඳහන් කරා ඒකට වැඩ බලපාන්න නැති වෙයි කියලා. ඔබතුමා සඳහන් කරා ජනවාරි මාසේ බලපාන්න නැති වෙයි කියලා. කොහොම වුණත් ඒක ඉන් පස්සට ඒ කියන්නේ පෙබරවාරි මාර්තු වලට බලපායිද වැඩ ප්‍රශ්නේ නැවත විදුලි බිලට. එහෙම නැත්නම් අනිත් ප්‍රශ්නේ තව චෝදනාවක් නැගුණා විපක්ෂයෙන් මේ වෙනකොට විදුලි බිල වැඩි වීම නිසා ගෙවා ගන්නට බැරුව නිවාස ඒ කියන්නේ ගෘහස්ත නිවාසවල ලක්ෂ 3ක් පමණ විදුලි විසන්ධි වෙලා තියෙනවා කියලා. මේ සම්බන්ධව යමක් කියලා නම් හොඳයි. මම මේ පිළිබඳව මීට පෙරත් සාකච්ඡාවේදී කිව්වා පළවෙනි කාරණාව විදුලි බල ක්ෂේත්‍රයට වැට් බද්දා දාලා වෙන්නේ නැහැ. ඒක ඉදිරියටත් නැහැ. මොකද අපිට දැවිතෙල් තමයි අපි වැඩි වශයෙන් පාවිච්චි කරන්නේ. ගල් අඟුරු පාවිච්චි කරන්නේ. අපිට නැප්ත පාවිච්චි කරන්නේ මේ සියල්ලම වැට් බද්දෙන් නිදහස් වෙච්ච භාණ්ඩ ක්ෂේත්‍රයේ වැට් බද්දෙන් නිදහස් වෙලා තියෙන නිසා ඒකේ බලපෑමක් ඇති වෙන්නේ නැහැ. දෙවෙනි කාරණය මේ විසන්ධි වීම පිළිබඳව 2018-19 සංඛ්‍යා ලේඛනවලත් අවුරුද්ද පුරාටම ගත්තම විසන්ධි කිරීම සහ නැවත සම්බන්ධ කිරීම ලක්ෂ 5කට වැඩිය වාර්තා වෙලා තියෙනවා. 2019 සහ 2020 සහ 21 තමයි එය අඩුම ප්‍රමාණයක් බවට ලංකා ඉතිහාසයේ පත් වුණේ කොවිඩ් අර්බුදය නිසා කිසිම විදුලි විසන්ධි කිරීමක් කරන්න ගියේ නැහැ, අය කරගන්න ගියෙත් නැහැ. ඒක ඒ ආකාරයට යන්න දුන්නා. ඒ නිසා එකක් මේ තොරතුරු ලබා දීමේදී සමහරට ලබා දෙන තොරතුරු මාධ්‍ය විසින්ම තමයි විකෘති කරලා දාලා තියෙන්නේ. සමහර නාලිකා තියෙනවා අපි ලබා දුන්නම තොරතුරු 2018 මෙහෙමයි, 19 මෙහෙමයි, 21 මෙහෙමයි, 22 23 කියලා 23 ඉලක්කම විතරක් අරගෙන දාලා මෙන්න මේ අවුරුද්ද මෙහෙමයි කියලා දානවා. ඉතින් එහෙම දැම්මම ඒක ජනතාව පමණක් නෙවෙයි දේශපාලඥයොත් ඒක දිහා බලලා ඉවරලා ඒක වැරදි අවබෝධයක් ගන්නවා. නමුත් විදුලි බල මණ්ඩලයේ මේ තියෙන සංඛ්‍යා ලේඛන ඇතුලේ පැහැදිලිවම තියෙනවා පසුගිය මාස 3 ඇතුලේ සාමාන්‍යයක් හැටියට ගත්තම සම්බන්ධතා 30000කට අඩු ප්‍රමාණයක් තමයි කිසිම ඒකකයක් පාවිච්චි නොකරන ඉන්න සම්බන්ධතා හැටියට තියෙන්නේ. කියන්නේ zero unit consumption තියෙන්නේ. ඒතර zero unit consumption කියලා කියන්නේ එක්කෝ එයාගේ විසන්ධි කරලා එයාට භාවිතා කරන්න බෑ. එක්කෝ එයා එදා ඒ මාසෙ තුල භාවිතා කළා නැහැ. මොකද සමහරු ඉන්නවා විදේශගත වෙච්ච පිරිස්. සමහරු ඉන්නවා ඒක කුලියට දීපු පිරිස් ඉන්නවා. සමහරු ඉන්නවා තමන්ගේ දෙවෙනි තුන්වෙනි නිවස හැටියට භාවිතා කරන ඒවා. ඒතර මේ ඔක්කොම ඇතුලේ තමයි සාමාන්‍යයක් හැටියට ගත්තම 30000ක් වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ නිවාස හෝ ව්‍යාපාර හෝ විදුලි සම්බන්ධතා අර zero consumption. ඒ කියන්නේ කිසිම ඒකකයක් භාවිතා නොකරපු. ඒ නිසා ලක්ෂ 5ක් විසන්ධි වෙලා තියෙනවා, ගෙවා ගන්න බැරුව ඉන්නවා, කනෙක්ෂන් එක නැතුව ඉන්නවා කියන එක, කළුවරේ ඉන්නවා කියන එක ඒක සම්පූර්ණ ප්‍රතික්ෂේප කරනවා. නමුත් විසන්ධි වීම නැවත සම්බන්ධ කිරීම යනවා. ඒ පිළිබඳව නමුත් මම උපදෙස් ලබා දීලා තියෙනවා විදුලි බල මණ්ඩලයට මේ පිළිබඳව විසන්ධි කිරීමේදී අනුගමනය කරන වැඩපිළිවෙල. සමහරවිට උදේ ගෙවලා තිබුණම හවස එක රෙකෝඩ් වෙලා නැත්තම් ගිහිල්ලා එහෙම කරපු අවස්ථා අපිට ලැබිලා තිබුණා. ඒ පිළිබඳ අවධානය යොමු කරලා මිට වඩා සංවේදීව මේ කටයුත්ත කරන්න කියන එකත් ඒ වගේම නැවත සම්බන්ධ කිරීමේදී ගාස්තු අඩු කරන්න කියන එකටත් උපදෙස් ලබා දීලා තියෙන එක ජනවාරි ඉඳලා ක්‍රියාත්මක කරන්න ඒ ගාස්තු ක්‍රමය වුන් ක්‍රියාත්මක කරයි. නමුත් විසන්ධි කිරීම කියන එක දැන් මීට වඩා කරුණු හොයලා බලලා තමයි ඒ කටයුතු සිදු කරමින් පවතින්නේ. ඇමතිතුමා කොච්චරක් අර නැප්තයි ෆර්නස් ඔයිල් දැන් ගොඩ ගැහිලා තියෙනවද? ඒක කොච්චරක් සම්පූර්ණ තුගේ දැන්ට තියෙනවා මෙට්‍රික් ටොන් 69000ක් විතර වගේ තියෙනවා දැවිතෙල්. එතකොට කවද ටෙන්ඩර්ස් කතා කරන්න හදන්නේ කොයි කාලේ වගේද? දැන් ඊයේ කැබිනට් මණ්ඩලය අනුමැතිය දුන්නේ. අද ප්‍රසම්පාදන කමිටුව පත් කරාම ලබන සතිය ඇතුලේ ඒ ප්‍රසම්පාදන කමිටුව දැන්වීම පළ කරයි. දැන්වීම පළ කරලා ප්‍රසම්පාදන ක්‍රියාවලිය සිදු කරනවා. මොකද අපිට ඒ තීන්දුව ගන්න වෙන්නේ දැන් ඒ තීන්දුව ගන්න වෙන්නේ අපිට තව දින 20ක් විතර වගේ තියෙනවා. දැන් දින 20කට 1400 ගානේ දවසට එකතු වෙනකට 200ක් 300ක් තමයි විකිනෙන්නේ. ඒ 200 300 විකිනෙන්නේ අර තියෙන අපි කියන්නේ කන්සියුමර් පොයින්ට්ස්. ඒ කියන්නේ දැවිතෙල් භාවිතා කරන කර්මාන්ත තියෙනවා. ඒතර විදුලි බල මණ්ඩලය දැවිතෙල් මේ දවස්වල ගන්නෙම නැහැ. ඉතාමත් මඩු ප්‍රමාණයක් ගන්න. ඒ නිසා තමයි අපේ අර ලොකු තොගයක් ඉතුරු වෙලා තියෙන්නේ. ඒතර ජනවාරි මාසයේ ඕන් කියලා තියෙන්නේ මෙට්‍රික් ටොන් 20000ක් විතර තමයි අපිට ඕන වෙන්නේ කියලා විදුලි බල මණ්ඩලයට. නිසා මේ 20000 නම් ඕන වෙන්නේ දැන් තියෙන 60000 නුත් 45000ක් විතර අතිරික්තයක් වෙනවා. ඒතර දවස ගාන එකතුනේ 1400 ගත්තොත් එමේ ඊළඟ දින 20 තමයි මේක අපි මොකද අපි බැලුවා හැම තැනම තොග තියා ගන්න පුළුවන්ද කියලා. අපේ දින සම්පූර්ණ
තොග තියාගන්න පුළුවන් ප්‍රමාණයත් 90000ක් විතර වගේ තියෙන අපේ ටැංකි ප්‍රමාණය. ටැංකි වල පුරවලා තිබ්බත් වැඩක් වෙන්නේ නැහැ මුදල් කරගන්න නැතුව. මොකද අපිට එහෙම වුණොත් එහෙම අපේ ඊළඟ ඇණවුම් වලට අපිට ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා මේක පාඩුවක් නොවෙන්න අපිට අලාභයක් නොවෙන්න යම් ලාභයක් ලැබෙනවා අපිට හොඳයි. පිරිවැය ආවරණය වෙන්න හරි අපි අපනයනය කරලා ඒක මුදල් කරගෙන ඊට පස්සේ අපි අර බොරතෙල් අරවා දිගටම ආයේ ගේන්න වෙනවා. ඇමතුමාර රිනිවබල් එකේ ටැරිෆ් එක කොහොමද දැන් රෑට එහෙම දෙනවනේ ඒගොල්ලෝ බැටරි වලට ඒකට දවල්ට ගන්නවට වඩා වැඩි ප්‍රමාණයක් එහෙම ගෙවන්න ඕනේ නේද? නැත්නම් ඒකෝ ඩිස්පැච් කරන්න පුළුවන් නම් කොහොමද? නෑ ඩිස්පැච් කරන එක තීන්දුව කරන්නේ විදුලි බල මණ්ඩලය. ඒක මට තීන්දුව කරන්න බෑ. ඒක විදුලි බල මණ්ඩලය දවසේ මොන වෙලාවෙද ඒක ඩිස්පැච් කරන්න කියන තීන්දුව කරන්න ඕන. ඒකේ තියෙන වටිනාකම එන්නේ අපි රාත්‍රී කාලේ හුඟක් වෙලාවට පාවිච්චි කරන්නේ අපේ තියෙන දැවිතෙල් බලාගාර සහ අපේ තියෙන ජල විදුලි බලාගාර. එතකොට දැවිතෙල් බලාගාර වලින් සාමාන්‍යයෙන් දැනට රුපියල් 65ක් රුපියල් 70ක ආසන්න මුදලක් යනවා අපිට දැවිතෙල් වලින් ඒක භාවිතා කරන්න වෙනවා. ඒක අපිට ආදේශ කරන්න පුළුවන් වෙන්නේ එහෙනම් යන්න වෙන්නේ LNG වලට. ස්වභාවික ගෑස් වායු ගෑස් වලට. ස්වභාවික වායු ගෑස් වලට අපේ ගණනය කරලා තියෙන විදිහට රුපියල් 51ක් 52ක් පමණ යනවා. එතකොට රුපියල් 48කට 49කට තමයි බැටරි වලින් ඩිස්චාර්ජ් වීම සඳහා උන් ගණනය කරලා තියෙන්නේ. ඒක අපිට මූල්‍යමය පැත්තෙනුත් වාසි, අපේ තියෙන හරිත ආර්ථිකයටත් වාසි, අපේ පරිසර පද්ධතියටත් වාසි. එවැනි මම හිතනවා මූල්‍යමය පැත්තෙන් ගත්තොත් එහෙම අපිට වාසිදායකම අගයකට තමයි මේ කටයුත්ත සිදු වෙලා තියෙන්නේ. Minister, any update on Adani's renewable energy project, because the deal was supposed to be signed a few months back. I don't know how it was supposed to be signed a few months back, because the evaluation process, PCs and the CANC only received the RFP documents 6 weeks ago. So the evaluation is still underway. Negotiations are ongoing. And the cabinet has also given a green light to recruit individuals who have technical experiences in energy and technology, commercial lawyers who can do the power purchase agreements, and also economists, taking into consideration the loan facilities, the concessions, or the interest rates that will be offered by different developers. So now this new committee will look into, I won't say new committee, new individuals will come into the committee to evaluate certain aspects that CEB officials aren't able to analyze. CEB officials can analyze on technicality, but on financial terms, we need to analyze further. So those evaluations are ongoing. So the last cabinet of this year was held yesterday. So it has to go to cabinet again. So we will try to see if we can get it into the cabinet in the first week of January or in the month of January once the evaluation is completed. But I can't take anything until the evaluation is cleared from the project committee and the cabinet appointed negotiating committee. So they have to give their observations first for me to take it to cabinet. One more question, Minister. Now, you told that the opposition and some critics are basically accusing and alleging the government of which are not true. But when there is an election, you cannot market the truth. Always, the lies are accepted by the people, and they go with that. How concerned are you on that? That's why we need the online safety bill and the other bills to come into parliament. So the government has taken a decision. The online safety bill will be taken up for debate in the month of January, and the other regulations that will need to have some sort of legal framework. You can't run a country on baseless allegations and false news. So every country has a framework for that. International standards have to be adhered to. So I think until those sort of things, mechanism come into play, there is no other way of tackling them, because if you try to respond to every social media post or every article that is written or every baseless allegation that is made in the parliament,
the country won't benefit. The investors will get discouraged. The genuine investors who are really trying to invest in the country, in the people, when it's a very difficult situation, if you chase them away, I don't know, I don't see how we are going to bring them back. But there needs to be a proper legal framework for that. There is a certain percentage we can go and make our own responses to that. But now I have made a response. I've invited those opposition parties who have made baseless allegations. But if they don't come for a debate, how can I make my point clear? During the COP28 visit, Minister, did you have any meeting with the UAE energy experts, and did you discuss anything? No, we had meetings. We had multiple meetings. It was bilateral meetings that was mostly there. As a part of the delegation, we had meetings with the Maldivian government, the Pakistani government. The president had one-to-one meetings with heads of other states as well. We had sideline meetings. Our main objective in the COP28 was focused on three things. One was the Climate Justice Forum. To initiate that, the Climate University was one initiative, and also the Tropical Belt Initiative. So those three initiatives were positively taken by the energy experts, the different governments that were present, and stakeholders. So we had the opportunity to share some of the experiences that we have. And I would like to say that most of the governments, the government representatives, the energy experts, everyone actually praised the efforts of the government and how we have managed to have energy security and also come out of this crisis in a positive way. But of course, most of them pointed out that we need to have a better legal framework to encourage more investments to come in the country. Renewable energy is not going to be cheap. The technology is not going to be cheap. But of course, we have to take into account that it's going to be a safe system on the impact on the environment. So we have to take all these things into consideration. We had multiple meetings with some developers, some energy experts, some even from the Solar and Wind Alliance, those sort of agencies that support financially. And they are willing to look at financing some of the existing projects also. Yesterday also we had a meeting with the World Bank team, MEGA, IFC last week as well, to look at even the Adani project and the ongoing projects, how they can come in to support them to mitigate the risk involved in it. So these are discussions that we had there and here as well. ඇමතුමා ඔබතුමාකෝ ජනවාරි මාසයේ සිදුවන විදුලි බිල සංශෝධනයට වැඩ බදු එකතු වෙන්නේ නැහැ කියලා. ඉදිරියේදී ආපහු සිදු කරන විදුලි බිල සංශෝධනයට එකතු වෙනවද? ජනවාරි මාසයෙන් පස්සේ සිදු කරන විදුලි බිල සංශෝධනය. නෑ දැනට වැඩබද්ද අනුමත කිරීමේදී විදුලි බල ක්ෂේත්‍රයට අදාළ කරලා නැහැ. ඒතර විදුලි බල ක්ෂේත්‍රයට අදාළ කරලා නැහැ කියන්නේ ඉදිරි සංශෝධනවලදීත් ඒක අදාළ වෙන්නේ නැහැ. නැවත වතාවක් පාර්ලිමේන්තුවට ඇවිල්ලා අදාළ කරන්න කියලා කිව්වොත් ඊට පස්සේ එන සංශෝධන වලට ඒක එතන ඉතින් අපිට බලන්න වෙන්නේ දැනට සම්මත වෙච්ච එකේ විදුලි බල ක්ෂේත්‍රයට අදාළ වෙන්නේ නැහැ. ඒක විදුලි බිලට සම්බන්ධ වෙන්නේ නැහැ.